समन्ता चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सघ्रमुखदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स साधु सदैवत පින්වත්නි අද දවසේදී ප්‍රයත්න හැමෝම බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුළ යම් අවබෝධයක් ඇති කරගන්න හිත වඩන්න මේ දවස ගෙවන්න. අපිට උපතින්ම ලැබිච්ච හිත ධර්මයේ තුලින් පුරුදු කරගන්න පුළුවන්. ඒ ධර්මයේ තුලින් පුරුදු කරගන්නකොට අපිට සමත සහ විදර්ශනා කියන දෙක අනිවාර්යෙන්ම අවශ්‍යයි. සමතයයි විදර්ශනාවයි. දැන් සමහරව අපෙන් අහන ස්වාමීන් වහන්සේ ධර්මාවබෝධයට භාවනාව ඕනෙමද? භාවනාව ඕනෙමද කියන උත්තරයට වඩා අපි කියමු සමත විදර්ශනා ඕනේ. ඒක අනිවාර්යයි. මොකද මේ හිතේ තියෙන කෙලෙස් කපන්න අපිට සමතේනයි විදර්ශනාවෙනයි දෙකෙන්ම කෘත්‍ය දෙකක් කරනවා. සමතෙන් කරන්නේ සංසිඳවන එක. විදර්ශනාවෙන් කරන්නේ අවබෝධය ඇති කරලා දෙන එක. ඔය දෙකෙන්ම මේ හිත වැඩෙන්නේ. අපි මේකට විසුද්ධි නිලින්ද ප්‍රශ්න කියන ලස්සන උපමාවක් ඔය අත්තන්ට මතක් කරන්න. ගොයන් කපනවා දැකලා තියෙනවා නේද හැමෝම? ගොයන් කපනකොට දකුණට හුරු අය දෑකැත්ත ගන්නවා කොයි අතටද? දකුණු අතට. වම් අතින් මොකද කරන්නේ? වම් අතින් සම්පූර්ණ ගොයන් මිටියේ මෙහෙම එකට එකතු කරලා හිර කරලා අල්ල ගන්නවා. ඊට පස්සේ දකුණටින් කපනවා. දැන් මට කියන්න දකුණතේ තියෙන දෑකෙත්තෙන් ඔය ගොයන් ටික නිකන් කපාගෙන යන්න බැරිද? අර එහෙම අර වමතින් එකතු කිරීම නොකර නිකන් කපාගෙන යන්න ලේසිද අමාරුද? අමාරුයි. හැබැයි වමතින් අර ඔක්කොම එකට එකතු කරලා ගත්තට පස්සේ ලේසිද නැද්ද? ලේසි. මේ හිතේ තියෙන කෙලෙස් කපන්නත් ඕන ගොයන් කපන න්‍යායමයි තියෙන්නේ කියලා නාගසේන මහරහතන් වහන්සේ පෙන්නනවා. උන්වහන්සේ වදාළේ ප්‍රඥාවට අවශ්‍ය කරන ධර්මඥානය නැමැති දෑකැත්ත අපට ගත්තට පස්සේ විදර්ශනා ප්‍රඥාව තමයි මේ දකුණකින් කරන වැඩේ. ඒකට සමතෙන් කරන වැඩේ සිද්ධ වුණේ වමතින්. වමතේ සමතේ දකුණතේ විදර්ශනාව. එතකොට බලන්න වම් අතින් කරේ සම්පූර්ණ විසිරීලා තිබ්බ ගොයන් ගස් ටික එකට එකතු කරලාද නැද්ද? එතනදි සම්පූර්ණ සිද්ධුනේ එක්තෙන් කිරීමක්. ඒ එක්තෙන් කිරීම කළාට පස්සේ දකුණතේ තියෙන දෑකැත්තෙන් කපන්න ලේසි. කෙලෙස් කපන්නේ ප්‍රඥාවෙන් ඕවගේ. තනිකර ප්‍රඥාවෙන් කරන දෙයට බුදුරජාණන් වහන්සේ කැපීමක් විදිහට ඒක ආයුධයක් විදිහට උපමා පෙන්වපු තැන් බොහෝ තියෙනවා. වම්මික සූත්‍රය වගේ සූත්‍රවල බොහොම පැහැදිලිව මේ කැපීමක් සහ ආයුධයක වැඩක් කියන එක ප්‍රඥාව පැත්තෙන් පෙන්වනවා. ඒ නිසා පින්වත්නි අපිට සමතෙන් ඔය සංසිඳවල එක්තන් කර ගැනීමයි විදර්ශනාවෙන් ඒ එක්තන් වෙච්ච සිතට අවබෝධය ලබා දීමයි කියන දෙකම
සිද්ධ කරන්න අද දවසේ යම් කිසි විදිහකට අපි උත්සාහ කරමු අවබෝධයක් ඇති කරගන්න. මම හවස් වරුවේ ඇත්තන්ට දකුණකින් කරන වැඩේ ගැන කියලා දෙන්න. උදේ කාලේ තියෙන පොඩි වෙලාවක් ඒ වෙලාවේදී මේ වම් අතින් කරපු එක්සැන් කිරීමට ඕන කරන උපදෙස් ටිකක් දෙන්න. මේ දෙකම අපිට මේ ජීවිතේ කරන්න අමාරු නෑ පුළුවන්. දැන් ඔය හිත සම්පිලව ගන්න යනකොට ආනාපානසතිය කියලා කියන්නේ තියෙන භාවනා අතර මහත්ඵලම මහානිසංසම භාවනාව කියලා මජ්ක්‍ධිම නිකායේ ආනාපානසති සූත්‍රය බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. සියලුම භාවනාවලට වඩා ආනාපානසතිය ලොකු වෙනසක් තියෙනවා. ඔයත් හොඳට හිතන්න බුදු කෙනෙක් සම්බුද්ධත්වයටපත් වෙන්නේ මොන භාවනාවෙන්ද? ආනාපානසතිය. ආනාපානසතිය කායානුපස්සනාව වඩන්න, වේදනානුපස්සනාව වඩන්න, චිත්තානුපස්සනාව වඩන්න, ධම්මානුපස්සනාව වඩන්න සියල්ලම වඩන්න පුළුවන් ආනාපානසතිය. ඒ තරමටම ආනාපානසතිය මහත්ඵලයි මහානිසංසයි. ආනාපානසතියෙන් අර දකුණකින් කරපු වැඩේ කරන්නත් පුළුවන්, වමකින් කරපු වැඩේ කරන්නත් පුළුවන්. සංසිද්ධ වීම කරන්නත් පුළුවන්. අවබෝධය ඇති කරගන්න විදර්ශනා වඩන්නත් ආනාපානසතිය ඔස්සේ පුළුවන්. එනිසා වෙන කිසිම භාවනාවක නැති ප්‍රතිඵල ගොඩාක් ආනාපානසතිය තියෙනවා. මෙතන සමහර වෙලාවට ඉන්න පුළුවන් මතක ශක්තිය අඩුවයි. සමහරව අපිට කියන සම්මානක සමහර දේවල් ඇහුවට මතක හිටින්නේ නැහැ කියනවා. එහෙම ප්‍රශ්න සමහරට ඔබට තියෙනවා නම් ඒ අයට ගැළපෙනම භාවනාවක් ආනාපානසතිය. ඇයි හොඳට හිතන්න හැම භාවනාවකම වගේ මතකේ තියාගෙන සිහි කරන්න දෙයක් තියෙනවද නැද්ද? අපි කියමු බුදුගුණ භාවනාව වඩනවා. එයා බුදුගුණ භාවනාව වඩන බුදුගුණ දැනගෙන ඉන්න ඕනද නැද්ද? බුදුගුණ දැනගෙන ඉන්න ඕනේ. කොයි භාවනාව වැඩුවත් අපි හයේම අරමුණු කරගන්න භාවනාව ගැන හිතුවොත් හිතන්න අසුබ භාවනාව වඩනවා, පටික්කුල භාවනාව. ඒතර යා කේසා ලෝමා නකා දන්තා තචෝ ආදී මේ කොටස් ගැන විමසන්න මතකේ තියාගෙන ඉන්න ඕනද නැද්ද? තියාගෙන ඉන්න ඕනේ. ධාතු මනසිකාර නොයේකුත් භාවනා වඩද්දී අනිත්‍ය භාවනා වඩනකොට ආයතන ස්කන්ධ මොන භාවනාව වැඩුවත් සිහි කරන්න මතක තියාගන්න දෙයක් තියෙනවා. ආනාපානසතියේ පමණක් ඒ දෙය නෑ. ආනාපානසතියේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම මතකේ තියාගෙන විමසන දෙයක් නෙමෙයි. සිද්ධ වෙන දෙයක් දිහා බලන් ඉඳින්නක්. ඕක කරන්න ඕන කෙනෙකුට පුළුවන්. අපි කියමු කිසිම මතකෙ හිටින්නේ නැති කෙනෙකුට අර පාරයිනි පුටුවක් තියාගෙන පාර යන වාහන දිහා බලාගෙන ඉන්න එක කරන්න පුළුවන් බැරිද? පුළුවන්. ආනාපානසතිය තියෙන ආන්ගේ වගේ වැඩක්. ආනාපානසතිය තියෙන්නේ තමන් තුළම සිද්ධ වෙන ආස්වාසයයි ප්‍රාස්වාසයයි දිහා බලාගෙන ඉඳීමක්. ඒ නිසා පින්වත්නි මේකට මතක තියාගෙන හිතන්න කතා ගොඩාක් නැති නිසා ආරම්භයේදී හරියම ලේසි ආනාපානසතිය පුරුදු කරගන්න ඕනම කෙනෙකුට. මොකද එක හේතුවක් තමයි සමහරුන්ට ඇතැම් භාවනාවලදී ඇතැම් කරුණු ප්‍රායෝගික වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. අපි ආනාපානසතියේදී දකින්න එක දෙයක් තමයි මේ ආස්වාස ප්‍රාස්වාස වශයෙන් සිහි කරනකොට පින්වත්නි මේ හුස්ම රැල්ල නැති කෙනෙක් නැහැ, ඕනෑම කෙනෙක් ළඟ තියෙනවා. දැන් ඔයගලන්ගේ ජීවිතයේ තියෙන හැමදේම ඔයගලන්ට අනිවාර්යෙන් ළඟ තියෙනවමද? සමහරුන්ට ඉඩමක් තියෙනවා, සමහරුන්ට ඉඩමක් නැහැ. සමහරුන්ට ගයක් තියෙනවා, සමහරුන්ට ගයක් නැහැ. ඕවගේ සමහරුන්ට ළමයි ඉන්නවා, සමහරුන්ට ළමයි නැහැ. විවිධ දේවල් සමහරුන්ට තියෙනවා, සමහරුන්ට නැහැ. සමහරුන්ට හොඳට ඇස් පේනවා, සමහරුන්ට ඇස් පේන්නේ නැහැ. කන් ඇහෙනවා, සමහරුන්ට කන් ඇහෙන්නේ නැහැ. සමහරුන්ට අත් දෙක තියෙනවා, සමහරුන්ට අත් නැහැ. සමහරුන්ට කකුල් තියෙනවා, සමහරුන්ට කකුල් නැහැ. මේ වගේ විවිධයි. ඕගලන්ට කොණ්ඩේ තියෙනවා, මට කොණ්ඩේ නැහැ. මේ විවිධ දේවල් අපි එකිනෙකා අතර වෙනස්කම් තියෙනවා. හැබැයි මේ ලෝකේ අපි කාටවත් පින්වත්නි ජීවත් වෙන්න කිසිම කෙනෙකුට කියන්න බෑ අසවල්ුන්ට නම් ආස්වාද ප්‍රස්වාස තියෙනවා මට නම් නෑ කියලා කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? නෑ. සියල්ලෝටම
ආස්වාසි ප්‍රාස්වාසි පවතින දෙයක්. එතකොට තව සමහර දේවල් තියෙනවා අපි ළඟ වෙලාවකට තියෙනවා වෙලාවකට නැහැ. නේද? සල්ලි වුණත් එහෙමද නැද්ද? වෙලාවකට තියෙනවා වෙලාවකට නැහැ. එතකොට ආස්වාස ප්‍රාස්වාස ගැන කියන්න පුළුවන්ද මට උදේට තමයි තියෙන ආස්වාස ප්‍රාස්වාස ටික හොඳට අවශ්‍ය දි නම් එච්චර නැති වෙනවා. එහෙම කියන්න පුළුවන්ද? නෑ. ඕනම මොහොතක ආස්වාස ප්‍රාස්වාසය තමා තුළ සිදුවෙන ක්‍රියාවලිය. ඒ නිසා භාවනා කරන්න හිතෙන්නේ කොයි වෙලාවෙද? හිතිච්ච ඕනම වෙලාවක ආස්වාස ප්‍රාස්වාසය තමා තුළ සිදුවෙන නිසා එහෙනම් මේ අරමුණ හරිම පහසුයි. ඊළඟට තව මෙතන තියෙන ගොඩාක් කරුණු ආස්වාස ප්‍රාස්වාස කියන්නේ පිටුවත් අපිට මේ ජීවිතයේ තියෙන බාහිරින් මේ කය පවත්ව ගන්න ඕන දේවල් අතර තියෙන කොච්චර අත්‍යවශ්‍ය දෙයක්ද කියලා කියනවා නම් අපිට අත්‍යවශ්‍ය දේවල් අතර ආහාර පාන කියන අත්‍යවශ්‍ය දෙයක්ද අවශ්‍ය දෙයක්ද? අවශ්‍යද අත්‍යවශ්‍යද? කෑම බීම අත්‍යවශ්‍යයි. ජලය අත්‍යවශ්‍යයි. එතකොට මේ ආස්වාස ප්‍රාස්වාස කියන හුස්ම අත්‍යවශ්‍යයි. හිරු එළිය ආදී මේවා අත්‍යවශ්‍යයි. හරි. ඇඳුම අත්‍යවශ්‍යද අවශ්‍යද? අත්‍යවශ්‍යයි. නිවස ඇඳුම මේ දේවල් පින්වත්නි අත්‍යවශ්‍ය නෙමෙයි අවශ්‍යයි. ඒකේ තේරුම ඇඳුම් නැති වෙන්න ගියක් නැති වෙන්න කියන එක නෙමෙයි. අත්‍යවශ්‍ය කියලා කියන්නේ නැති වුණොත් මැරෙනවා වගේ හිතන්නේ. නෑ ඇඳුම නැතුව මැරෙනවද? ඇඳුම නැති වුණොත් මැරෙන්නේ නෑනේ. එතකොට ඒක ඇවිල්ලා අවශ්‍ය එකක්. අනවශ්‍ය නෙමෙයි. ඇඳුම අවශ්‍යයි. යම් යම් හේතු සඳහා අවශ්‍යයි. හැබැයි අතිශයින්ම අවශ්‍යයි. නැති වුණොත් මැරෙනවා. එහෙම ප්‍රශ්නයක් නෑ. නිවස අනවශ්‍ය නෙමෙයි. නිවස අවශ්‍යයි. හැබැයි අතිශයින්ම අවශ්‍යයිද? නිවස නැත්තම් මැරෙනවා. එහෙම ප්‍රශ්නයක් නෑ. එතකොට පින්වත්නි ආහාර ජලය මේ ආස්වාද ප්‍රාස්වාද ආදී නම් මොකෝ අත්‍යවශ්‍යයි. ඕකෙත් අත්‍යවශ්‍යම මොකක්ද කියලා බැලුවොත් නිකන් මෙහෙම හිතන්න. අපි යම්කිසි අසනීප වලට ඇතැම් වෙලාවට පරීක්ෂණ වලට රෝහල්ගත වෙලා ඉන්නකොට වෛද්‍යවරු කියන අවස්ථා තියෙනවද නැද්ද? මෙන්න මෙච්චර කාලයක් ආහාර ගන්න නැතුව ඉන්න. එහෙම නිකන් සහනම් කිරීම කරන අවස්ථා තියෙනවද නැද්ද? තියෙනවා. සමහර ලාවට කියනවා ඔයාට මෙච්චර වෙලාවක් යනකම් වතුර දෙන්නේ නැහැ. ඒ වෙලාවට වතුර තිබහේ ඉන්න බැරි තැන අනේ ડોක්ටර් මට වතුර ටිකක් ඕනේ කියද්දි බෑ මේ වෙලාවේ වතුර දෙන්න බෑ කියන අවස්ථා තියෙනවද නැද්ද? තියෙනවා. ඒකට වෛද්‍යවරු ආහාර වතුර මේ වගේ දේවල් යම් මට්ටමකට අපෙන් ඈඩ් කරන කාලපරාස තියෙනවා. හැබැයි ඔබ ලෝකේ කවදා හරි කොහේ හරි වෛද්‍යවරයෙක් ගැන අහලා තියෙනවද? ඔයාට මෙච්චර වෙලාවක් හුස්ම ගන්න දෙන්නේ නැහැ කියලා හුස්ම නවත්තපු වෛද්‍යවරු ඉන්නවද? ආහාරවලට තහනම් පනවනවා. ජලයට තහනම් පනවනවා. හැබැයි හුස්මට කිසිම වෛද්‍යවරයෙක් පොඩි මොහොතකටවත් පොඩ විනාඩියක් හුස්ම ගන්න නැතුව ඉන්න කියලා හිමවත් කියනවාද? නෑ. ඔන්නම් කියයිද හයියෙන් හුස්ම ගන්න කියයි. නිසා හුස්ම නොගෙන ඉන්න කියලා කියන්නේ නෑ. එතකොට අපිට තේරෙනවා ආහාර ජලය කියන ඒවාත් නැතුව යම් කාලයක් හිටියත් හුස්ම කියන එක නැතුව එහෙම ඉන්න බෑ. එහෙනම් ආහාරයටත් වඩා ජලයටත් වඩා අත්‍යවශ්‍යම දේ වෙලා තියෙන මොකද්ද? මේ කය පවත්ව ගන්න අත්‍යවශ්‍යම දේ වෙලා තියෙන්නේ ආස්වාද ප්‍රාස්වාද කියන හුස්ම. එතකොට පින්වත්නි, ඒ හුස්ම මොහොතකට නැවතුණත් કૃත්‍රිම ශ්වසනයක් දීලා හරි මොන විදියෙන් හරි මැෂින් එකට ගහලා හරි අපිට හුස්ම දෙනවද නැද්ද? දෙනවා. ඒ තරමටම මේක අත්‍යවශ්‍ය දෙයක්. එහෙනම් අපිට පින්වත්නි සියලුම දෙනාට
මේ අරමුණ වඩන්න අමාරු නෑ පුළුවන්. මේකෙදි එකම එක අවස්ථාවක බුදුරජාණන් වහන්සේ පෙන්නනවා අධික විදියට විතක් ਵਿਚාර තියෙන කෙනාට එකපාරට ආනාපානසතියට යොමු වෙන්න බැරි නිසා උන්වහන්සේ ධාතු මනසිකාරය වගේ භාවනාවක් ටිකක් පුරුදු කරගෙන ආනාපානසතියට එන විදිය පෙන්නනවා. එතකොට ආනාපානසතියේදී උන්වහන්සේ හරි ලස්සන උපමාවලින් පෙන්නනවා දූවිලි විසිරිච්ච පරිසරයක එකපාරට පොඩ වැස්සක් වැස්ස ගමන් සංසිඳීමක් වෙනවද නැද්ද? මේ හිතේ විතක් විචාර සංසිඳනවා කියනවායි ඔය ආනාපානසතිය ගැන සිහි කරනකොට විතක් විචාර කියන හිතන නැවත නැවත සිතන විසිරිච්ච සිතුවිලි සංසිඳ වීමක් කරනවා ආනාපානසතිය. ඔබ හොඳට අහලා තියෙන වචන දෙකක් තමයි ආනයන අපනයන කියන එක. රට ඇතුලේ තියෙන දේ පිටට යවනකොට ඔකට අපි කියන මොකක් කියලාද? අපනයන. පිටින් දෙයක් රට ඇතුළට කියනකොට අපි ඒකට කියනවා ආනයන. බාහිර තියෙන දේ ඇතුළට කියන එක ආනයන, ඇතුළේ තියෙන දේ බාහිරට යවන එක අපනයන. ආනයන කියන එක තමයි මෙතන ආන කියන්නේ. අපනයන කියන එක තමයි අපාන කියන්නේ. ආනයි අපානයි කියන දෙක සංදි වෙලා තමයි ආනාපාන කියන්නේ. ආන අපාන. එහෙනම් ආන කිව්වේ පිටින් ඇතුළට කියන එකට ඇතුළෙන් පිටට යවන එකද? ආනයන කියන්නේ පිටින් ඇතුළට කියන එක. ආන කියන්නේ ආස්වාස පිටින් ඇතුළට කියනවා. එතකොට අපනයන කිව්වේ ඇතුළෙන් පිටට දෙන එක. අපාන කියන්නේ ආන්වික. අභ්‍යන්තරයෙන් බාහිරට යවන වාතය ආස්වාසයේ අනිත් එක ප්‍රස්වාසය. එතකොට පින්වත්නි ඔය ආස්වාසයයි ප්‍රස්වාසයයි තුල පුදුමාකාර ඒකාකාරී බවක් තියෙනවා. දැන් අපි මේ අත උස්සනකොට බෙල්ල හරවනකොට කොන්ද හරවනකොට අපි තුල ඒකාකාරීද මේක? නෑ. එක එක විදිහට වෙනස් වෙනවා. හැබැයි ආස්වාස ප්‍රස්වාසයේ ඒකාකාරීද නැද්ද? ඒකාකාරී. හිතේ තියෙන විසිරීම සංසිඳීමත් එක්ක වේගවත් බව අඩු වැඩි වෙනවා. වේගවත් බව අඩු වැඩි වුණාට ඒකාකාරී. ඔගොල්ලෝ කාට හරි මෙහෙම දේවල් වෙලා තියෙනවද ජීවිතේ කවදා හරි? ආස්වාස 4ක් 5ක් 6ක් එක දිගට යනවා. ඊට පස්සේ ප්‍රස්වාස 2ක් විතර වෙනවා. ආය ආස්වාස 10ක් විතර යනවා එක දිගට. ඔන්න ප්‍රස්වාසයෙන් එකක් වෙනවා. නැවත ආස්වාසයෙන් එකක් වෙනවා. ආයි ප්‍රස්වාසයෙන් 50ක් විතර යනවා. එහෙම වෙනවද? නෑ. මේකේ පුදුම ඒකාකාරී බවක් තියෙනවා. ආස්වාසයයි ප්‍රස්වාසයයි. ආස්වාසයයි ප්‍රස්වාසයයි. භාවනාවකට ඒකාකාරී අරමුණක් හරිය පහසුයි. හැබැයි භාවනාවට ඒකාකාරී අරමුණ කියලා කිව්වට හැම ඒකාකාරී අරමුණම බෑ. සමහරව හිතාගෙන ඉන්න එකම ඒකාකාරී අරමුණකට හිත යොමු කරගත්තම ඒක භාවනාවක් කියලා. නෑ. මගේ එක ස්වාමීන් වහන්සේ නමක් ඇහුවා ගෞතම හඳුරෝ දැන් ඔය බුදු ගුණ අනිත්‍ය විමසනේ වැඩි ඒකාකාරී එකක් නෙමෙයි හිතන්නේ එක එක හිතනවා. දැන් බුදු ගුණ හිතනකොට වචන කීයක්ද? දහසක් වචන හිතනවා මේ වෙලාවේ. එතකොට විසිරීමක් නෙමෙයිද කියලා උන්වහන්සේ මගෙන් ඇහුවා. අනිත්‍ය ගැන හිතනකොට ඇහැ ගැන කන ගැන මේ වගේ මේ එක එක ඒවා වචන දහසක් වචන හිතනවා. ඊට වඩා හොඳ නැද්ද කියලා තමයි එක වචනයක් අරගෙන ඒකම හිතනකොට. එතකොට නේද හිත සංසුන් වෙන්නේ කියලා. නෑ. මෙතෙන්ද පින්වත්නි ඒකාකාරී අරමුණක් හිතනකොට ඇත්තටම සංසුන් වෙන්න හේතුවක් තමයි. හැබැයි ඒ අරමුණ ඒකාකාරී වුණ පමණින්ම සංසුන් වෙන්නේ නෑ. මම උදාහරණයක් කියන්නම්. ඔයත්තන්ට පින්වත්නි හිතේ ගොඩාක් රාගයක් ඇති වෙන කෙනෙක්ගේ නමක් අරගෙන ඔබේ හිත බොහොම ඇලුම් කරන කෙනෙකුගේ නමක් අරගෙන ඒ නම දිගටම හිතන්න ගියොත් එහෙම ඔබට එන සංඥාව අර කෙනාගෙන ඇලුණු සංඥාවක්ද නැද්ද? ඇලුණු සංඥාවක්. දැන් අපි කියමු ඔන්න කෙනෙක් ඉන්නවා එයා ඓශ්වර්ය රායිට හරිය කැමතියි. උදාහරණයක්. හරිද? හරිම ආසයි ඓශ්වර්යගේ ෆිල්ම් ගොඩාක් බලලා තියෙනවා. ඓශ්වර්ය කියන්නේ නිකන් මෙයාගේ සිහිනේ වගේ කෙනෙක්. දැන් ඒ කෙනා පින්වත්නි වාඩි වෙලා ඒකාකාරී අරමුණක් කියලා අරගෙන
ආශ්චර්යයි ගා දිගටම හිතේ එකම අරමුණ වුණාට මෙයාගේ හිත සංසුන් වෙයිද විසිරෙනවා. මොකද සංඥා ගොඩායි. දැන් මෙයාට ආශ්චර්යයේ ෆිල්ම් මතක් වෙනවා විවිධ විදිහට. එයාගේ හිතේ සංසුන් බවක් නෙමෙයි තියෙන විසිරීම. අරමුණ ඒකාකාරී වුණත් විසිරෙනවා. තරහ යන කෙනෙක් ගමු. අපි කියමු කාට හරි පෙන්වන්න බැරි කෙනෙක් නිකන් නමක් කියන්නේ. උදාහරණයක්. සමහරවිට සිරිසෙන් දැන් ඔය පෙන්වන්න බැරි වචනයක් අරගෙන ඕකම දිගටම හිතේ අපි කියවන කෙනෙකුට පෙන්වන්න බෑ. මම මේ සිරිසෙන් කියන අපි කියන ගමේ ගොඩේ ඉන්න සිරිසෙන් කෙනෙක් ඒකට දැන් මේ මිනිස්යාගේ නම අරගෙන මෙයාට පෙන්වන්න බැර ගමේ ඉන්න සිරිසේන කිය ඒ වචනේ විතරක් හිතුවක් පැයක් තිස්සේ හිත සංසුන් වෙයිද? නෑ. අර මිනිහා කරන කියන ඔක්කොම මතක් වෙන එපා වෙනවා, හිත ගැටෙනවා, මේක ඇතුලේ ගිනි ගන්නවා වගේ. එහෙනම් නිවෙන්නේ නෑ, විසිරෙනවා. කිම්වත්නි අරමුණ ඒකාකාරී වෙන එකෙන් පහසුවක් තියනවා හිත සංසුන් කරගන්න. හැබැයි ඒකාකාරී අරමුණේ ඇලෙන ගැටෙන සංඥා තියෙන්න බෑ. ආස්වාද ප්‍රාස්වාද අරමුණ ඒකාකාරී වගේම නොඇලෙන නොගැටෙන සංඥා සහිත අරමුණක්. ඔගොල්ලෝ හොඳට බලන්න ජීවිතේ ඔය ආස්වාද ප්‍රාස්වාද සිද්ධ වෙන හැම මොහොතකම ඔබ සිද්ධ වෙන්නේ නැති මොහොතක් නෑ. නිදාගත්තත් මේක ක්‍රියාකාරීද නැද්ද? ක්‍රියාකාරී. ඇයි පිල්ලම් ගහන එක වෙන අවස්ථාවක් තියෙනවා, නොවන අවස්ථාවක් තියෙනවා. අතපය හොල්ලන එක වෙන අවස්ථාවක් තියෙනවා, නොවන අවස්ථාවක් තියෙනවා. නමුත් හුස්ම රැල්ල නොවන අවස්ථාවක් කියලා නෑ, හැම මොහොතෙම සිදු වෙනවා. ඔය ඇත්තන්ට කොයි වෙලේ හරි ඔය හුස්ම රැල්ල ගැන මෙහෙම හිතලා තියනවාද? අපිට හිතට ගොඩාක් ඇලිච්ච දේවල් ගැන නිතරම මතක් වෙන්නේ නැද්ද? දැන් අන්න අපි කියමු ආච්චි කෙනෙකුට එකනේ යාව ආච්චි කෙනෙක්ුනේ මේ ළඟදී. රුවන් මහත්තයලට එහෙම අත්දැකීම් නැහැ තාම කියලා වෙන්නේ. ඔව්. දැන් අපි කවුරු හරි කෙනෙකුට අපි කියමු ඔන්න ආච්චි කෙනෙක් 100 කෙනෙක් වෙන අත්දැකීමක් ආහාපුරා කියලා හම්බුණා. එතකොට ඒ ආච්චිට 100ට දවසම නිතරම මතක් වෙන්නේ කාවද? අර මුණුබුරා හෝ මිනිබිරියද නැද්ද? ඇයි ඇලුණු සිතුවිල්ලක් නිසාද නැද්ද? ඇලුණු සිතුවිල්ල නිසා. නිදාගන්න ගියත් මතක් වෙනවා. අනේ පොඩි එකා කියලා මතක් වෙනවා. ඒතරේ ඇලිච්ච අරමුණ නිතරම හිතේ තියෙනවා. යම් කිසි තරුණයෙකුට තරුණියක් හම්බුනොත් ආදරය කරන අලුතෙන් ඒ තරුණයාට නිතරම ඇයව මතක් කරනවද නැද්ද? ඇයටත් ඔහුව මතක් කරනවද නැද්ද? ඒ ඇලුණු සිතුවිල්ල නැති. අපි කියමු කෙනෙක් හෙට අලුතෙන් වාහනයක් ගන්න යනවා. දැන් යාට ওই වාහනය ගැන නිතරම මතක් වෙනවද නැද්ද? එක්ක අලුතෙන් ගත්තා. දැන් ගත්ත දවසේම දැන් යාට නිතරම ඕක මතක් වෙනවද නැද්ද? ඒ ඇලුණු සිතුවිල්ල නිතර හිතට එනවා. ඕගලන්ට ජීවිතේ කවදා හරි ওই විදිහට අනේ මගේ ආස්වාසි කියලා අනේ මගේ ප්‍රාස්වාසි කියලා අනේ ෂෝක් එන්නකෝ කියලා මේ ආස්වාද ප්‍රාස්වාද ගැන නිතරම හිතට වද දෙවි මතක් වෙවි ආසාවෙන් හිත පවස්වා තියනවද? නෑනේ. නිකන් පිස්සු ඇදිලා වගේ අම්බෝ මගේ ආස්වාද කියලා එහෙම ඇත්තද? නෑ. ඊට පස්සේ සමහර අරමුණු තියෙන අපිට ගැටීමක් ආවට පස්සේ ඒත් මතක් වෙනවා නිතරම. අපි හිතමු ජීවිතේ පෙන්වන්න බැරි තරහ කරුවෙක් වෙච්ච කෙනෙක්ව නිදාගන්න ගියත් මතක් වෙනවද නැද්ද? මතක් වෙනවා. ඒ මනුස්සයාගෙන් පලි ගන්න හැරි මොනවා හරි හිතට නිතර සැලසුම් වෙනවා, නිතර හිතනවා ඒ තරහ කරුව ගැන. ඒ වගේ ආස්වාද ප්‍රාස්වාද කියන එක එපා වෙලා මොන බඩයක්ද මන්ද උඩ යනවා යට වෙනවා කියලා. ඒ ගැන හිම නිකන් කල කියලා හැමතිස්සෙම මහ කරදරයක් නෙමෙයි, මේක ඉවරයක් නෑ, නවතින්නේ නෑ කියලා. එහෙම අපිට වදයක් කළා නිතර හිතලා තියනවද? නෑ. ඒ කියන්නේ ආස්වාද ගැනයි ප්‍රාස්වාද ගැනයි විශේෂ ඇල්මකුත් නෑ, ගැටීමකුත් නෑ. එහෙනම් පින්වත්නි ආශ්චර්යයේ අරමුණ සීකරන සිරිසේනගේ අරමුණ සීකරනවා වගේ ඇලෙන ගැටෙන ගතියක් මේ අරමුණේ නෑ. එතකොට මෙතන ඒකාකාරී බවයි
ඒ ඇත්තේ උපේක්ෂා සහගතවයි. ඔය ඔක්කොම එක්ක පුදුමාකාර ආනිසංසදායකයි මේ ආස්වාස ප්‍රාස්වාසය ගැන සිහි කරන එක. එතකොට දැන් මේක කරන්න බැරි කෙනෙක් නෑ. මතක තියාගන්න දෙයක් නෑ. මේක හරි පහසුවෙන් කරතේ. දැන් ඔක කරන්න ගියාට පස්සේ ඔතන තියෙනවා පොඩි අනිවාර්ය රීති ටිකක්. ඒ ටික හිතේ තියාගන්න මම ඔයගොල්ලන්ව මේ විනාඩි 10කට භාවනාවට දාපු වෙලාවේ මම හැම කෙනෙක්ම මගේ ඇස් දෙකට පේන මට්ටමේ ඉන්න හැම කෙනෙක් දිහාම හොඳට නිරීක්ෂණය කළා. ඔයගොල්ලෝ වාඩි වෙන විදිය තුළ, ඔයගොල්ලෝ ඔළුව තියාගන්න විදිය තුළ, ඔයගොල්ලෝ අත් දෙක තියාගන්න විදිය තුළ යම් අඩුපාඩු දෝෂ සමහර වෙලාවට මම දැක්කා. ඒ දේවල් ඔයගලන්ට මේක දිගටම කරන්න අපහසුතාව ඇති කරනවා. මේ කාරණා හොඳට හිතට ගන්න. බුදුරජාණන් වහන්සේ අන් කිසිම භාවනා අරමුණකදී මේ කොන්ද තියාගන්න ඕන විදිහ ආදී ගැන කරුණු කියලා නැහැ. බුදුගුණ භාවනා, මෛත්‍රී භාවනා මේ මොකවත් කරනකොට මහණෙනි මෙහිම වාඩි වෙන්න මේ විදිහට කොන්ද තියාගන්න කියලා නැහැ. එකම භාවනාවකටයි ඒක කියලා තියෙන්නේ. ඒ ආස්වාස ප්‍රාස්වාස භාවනාවට. ඇයි මේකෙදි පින්වත්නි මේක ප්‍රධානම කාරණේ තමයි උජුං කායම් පනිදාය. මේක විශේෂම දෙයක්. ඍජු කයක් තියාගන්න කිව්වා වාඩි වෙනකොට. ඍජු කයක් කියලා කිව්වේ මේ කොන්ද නෑර මෙහෙම කුසයි කියන්නේ බඩෙන් මෙහෙම පිටපස්සට ගිහිල්ලා ඊට පස්සේ ආයෙත් ඉස්සරහට එළ ඔය විදිහට. මේ විදිහට නැමුණම ඒක ඔබට තේරෙනවා මේ බඩ ටිකක් මෙහෙම ඇතුළට නැවෙනවා මේ. අන්න එහෙම නැවෙන විදිහටම වාඩි වෙලා ඉන්න බලන්න පොඩ්ඩක්. ඉන්නේ ඔහොම නිකන් පණ නැති කරලා වගේ මෙහෙම කුස ටිකක් ඇතුළටම නැවෙනවා. අන්නේ විදිහට ඔන්නෝම නැවිලා හිටියොත් ඕගලන්ට වැඩි වෙලාවක් ඔය භාවනාව කරන්න අමාරුයි. කොන්දේ කැක්කුම් අමාරුකම් වෙනවා. උජුං කායම් පනිදාය. මේ කය ඍජු කරගන්න ඕනේ. මේ කය හොඳට ඍජු වුණාට පස්සේ මේ බඩෙන් මෙහෙම ඇතුළට නැවීමක් වෙන්නේ නැහැ. මේක හොඳට ඍජු කයක් වෙනවා. ඒ කය ඍජුයි කියලා කියන්නේ බෙල්ලක් සහිතව, ඔළුව සහිතව. උජුං කායම් මුළු කයම හොඳට ඍජු වෙන්න ඕනේ වාඩි වෙච්ච තැන ඉඳලා. ඇයි ආස්වාදයේ ප්‍රාස්වාදයේ හොඳට අපිට හිතට අරමුණු කරගන්න මේ අභ්‍යන්තරේ ඍජුව තියෙන එක ඕන වෙනවා. මේක නැවෙනකොට ඒ හුස්ම රැල්ල දැනගැනීමේදී අපහසුකම් එනවා. ඒක ගොඩක් වෙලා කය පවත්වාගෙන යන අපහසුකම් එනවා. මම සමහරුන්ගේ දැක්ක කොන්ද කෙලින් කියන්නේ බෙල්ල නවාගෙන ඉන්නවා. නිින්ද ගිහිල්ලා නෙමෙයි. සමහරවිට මම දැක්ක බෙල්ල මට්ටමකට නවාගෙන ඉන්නවා. බෙල්ල ටිකක් නැවුණත් හුස්ම රැල්ල ගැන දැනගන්න එක ටිකක් අපහසුයි. ඒ නිසා බෙල්ලක් කෙලින් කියනවා ඒ කියන්නේ මෙහෙම නෙමෙයි. ඒත් නැවිලා හරියට ඍජුව තියෙනවා. දැන් ඕක අනිවාර්යම දෙයක්. ඕක කරන්න ගියාට පස්සේ සමහර මේක මෙහෙම කෙලින් කරගන්න කියලා හිර කරගෙන පදට තියාගන්න යනවා. මම මෙතනදී සමහරුන්ගේ දැක්කා ඇතැම් අය අත් දෙක මෙහෙම ටිකක් හිරට වගේ තියාගෙන ඉන්න අය. සමහරව ඇස් දෙක පියාගෙනෝ ටිකක් ඔන්නෝම නිකන් තද කරලා වගේ තියාගෙන ඉන්න අවස්ථා. ඒ හැම එකම ඔයත් සංගීත සංසුන් කරන්න විසිරෙන හේතුව. භාවනාවට වාඩි වුණාම මුළු ඇඟම තියෙන්න ඕනේ පුදුම සැහැල්ලු විදියට අතහැරලා දානවා. උපමාවක් උදාහරණයක් කියනවා. නිදා ගන්න ගියාට පස්සේ ඇඳට රාත්‍රියේදී ඔගොල්ලෝ කවුරු හරි කෙනෙක් ඇඳේ ඉඳලා මෙහෙම නිකන් අර අතත් මිට මොලවගෙන හර කරගෙන මේ කාට හරි ගහන්න වගේ තද්දට උරහිස්සලුණු කිටි කිටියේ එහෙම ඉන්නවද නිකන් මේ ඔහොම නිකන් ජීරෝ කරගෙන තද කරගෙන ඇඳට වෙලා ඉන්නවද නිින්ද යනකම් කවුරු හරි කෙනෙක් නෑනේ. ඔගොල්ලෝ ඇඳට ගියාට පස්සේ කොහොමද ඉන්නේ? මේ ඔක්කොම මුළු ඇඟම තියෙනවද නැද්ද කියලා දන්නේ නැති ගානට අතහැරලාද නැද්ද? අතහැරලා.
භාවනාවට වාඩි වුණාට පස්සේ අත, පය, මේ උරහිස්, බෙල්ල සියල්ලම තියෙනවනේ මේ විදිහට. ඒ කියන්නේ සම්පූර්ණ රිලැක්ස් වෙන්න ඕනේ මුළු ඇඟම. තියෙනවද නැද්ද නැති ගානට නිදහස් වෙනවා. ඒකේ තේරුම මේ ඔහේ කොහොම කඩා වැටෙන්නේ කියන එක නෙමෙයි. කොන්ද කෙලින් තියාගන්න හැබැයි නිදහස්. මේ එකට එකතු කරගෙන අත් දෙකවත් හිරට තදටම තියාගන්න එපා. උරහිසවත් බෙල්ලවත් කොහොම කොහෙවත් ඇස් දෙක තියාගන්නකොටවත් හිරට තදට තියාගන්න එපා. රාත්‍රියේ දොයත් ඇඳේ ඉඳලා මෙහෙම ඇස් දෙක උනත් කබෝට හිරට තියාගෙන ඉන්නවද? එහෙම වුණොත් නිින්ද යයිද? නෑ. ඔන්නම මුළු ඇඟම නිදහස්ව පොඩ්ඩ වාඩි වෙන බලන්න. කොහෙන්වත් උරහිස් වලින්වත් කොතනවත් හිරට කඩට නැතුව බොහොම නිදහස්වම අතපය තියාගන්න. ඒ අතපය සියල්ල බොහොම නිදහස්ව තියනවද නැද්ද දන්නේ නැති ගානට නිදහස්ම කරලා වාඩි වෙන්න. එහෙම වාඩි වුණාට පස්සේ ඕගලන්ට සමහරලාට කොන්ද ඍජුව තියාගන්න එකට ඇතැම් වෙලාවට අපහසුතාව එන්න පුළුවන් බිම වාඩි වෙලා ඉද්දී. අන්න එහෙම කෙනාට මුල් කාලේ ඕනනම් වාඩි වෙන තැනට පොඩි උසක්, ඒ කියන්නේ අඟල් කීපයක පුංචි උස දෙයක් තියාගත්තොත් කොන්ද පිටිපස්සට යන්නේ නැතුව හරියට ඍජුව තියාගන්න ලේසියි. ඔය අවස්ථාව දුන්නේ භාවනාව දැන් කරන්න නෙමෙයි, තියාගන්න පුළුවන්ද? හැමෝම බෙල්ල තියාගන්න බලන්න. මම දකින්නකොට මට තේරෙන විදිහට වැරදි නම් මම කියන්නම්. බෙල්ල හරියට කොන්දත් එක්කම ඍජුව තියාගන්න බලන්න. ඔය විදිහට කොන්ද බෙල්ල එක්ක ඍජුව තියාගන්න කෙනා ආනාපානසතියේදී හරි. ඊළඟට පින්වත්නි දැන් අපිට යන්න තියෙන භාවනා අරමුණ ගැන තේරුම් ගන්න. වාඩි වෙන එක ඔය විදිහට පහසුවෙන් වාඩි වෙලා පුළුවන් තරම් හේතු වෙන්නේ නැති වෙන විදිහට වාඩි වෙන්න බලන්න. හේතු වෙන්නේ කොන්ද පිටිපස්සට යන හින්දා. ඒක නොයන්න තමයි අර වාඩි වෙන එකට උන්නම් පොඩි උසක් තියාගන්න කිව්වේ. හේතු නොවන තරමට නිින්ද යන්න නැතුව ඉන්න පුළුවන්. ගොඩක් අයට හේතු වෙච්ච ගමන් බොහොම ඉක්මනින් නිින්ද යයි. දැන් කියන්නම් භාවනා අරමුණ ගැන. දැන් මොකක්ද අපේ අරමුණ? ආස්වාද ප්‍රාස්වාද. පරිමුඛං සතින් උපට්ඨදෙත්වා. මේක ගැන කියන්න ගොඩාක් දේ තියෙනවා. නමුත් මම කෙටියෙන් නිකන් කියන්නම්. ඕගොල්ලෝ භාවනාව පටන් ගන්න කලින් අස්වසති පස්වසති කියන ආස්වාද කරන එකයි ප්‍රාස්වාද කරන එකයි තමයි දැන් ඕගොල්ලන්ගේ භාවනා අරමුණ. මේ භාවනා අරමුණ පමණමයි ඔයත් දැනගන්න ඕනේ. මේකෙදි සමහර වෙලාවට නාසිකාග්‍රයක් ගැන කතා කරනවා, මේ නාසයේ අග ගැන. ඇත්තටම මෙතන මේ ස්ථානයක් නෙමෙයි අවශ්‍ය කරේ අරමුණු කරගන්න ආස්වාදයේ ප්‍රාස්වාදයේ සිද්ධ වෙන විදිය. හැබැයි ඒකට අපිට හිත පිහිටව ගන්න යම් තැනක් තියෙනවා නම් ලේසි. ඒ තැනට පහසුම තැන තමයි නාසිකාග්‍රය කියලා කියන තැන. මේ හුස්ම රැල්ල පිට වෙන ඇතුළ වෙන නාසයේ දොරටු වගේ තියෙන තැන. හිත ඒ හරිය අවධානය තියාගත්තම හුස්ම රැල්ල උඩට සහ පහළට සිද්ධ වෙන ක්‍රියාවලිය ගැන හරි පහසුවෙන් අවධානයෙන් ඉන්න පුළුවන්. ඕකෙදී මම මෙතන අර විනාඩි 10 තුළ භාවනා කරනකොට සමහර අයගේ දැක්ක අඩුපාඩු කීයක් තිබුණා. සමහරු මේකෙදී වාඩි වෙලා කියලා ටිකක් ඕනකමින් කියලා හුස්ම ගන්නවා දැක්කා. අපි මේ හුස්ම ඉපදිච්ච දා ඉඳලම මව්කුසේ ඉන්නකොට අම්මා ගන්න හුස්මෙන් අපි සම්පූර්ණයෙන් හිතේ අම්මගේ හුස්මෙන් ඊට පස්සේ දැන් මව්කුසින් දී වෙච්ච ගමන් වැඩේ දැන් තනියෙන් කරගෙන යන්න ඕනද නැද්ද? තනියෙන් කරගෙන යන්න ඕන. තනියෙන් කරගෙන යන්න නිකන් පල්ලුවක් දාලා දෙන්න ඕන ළමයාට. පල්ලුව දාලා දෙන්න පාවිච්චි කරා වෛද්‍යවරු මොකක්ද?
අම්මා කෙනෙක් තමන්ගේ දරුවා හැමතිස්සෙම hina වෙලා සතුටින් ඉන්නවට කැමති වුණාට එක දවසක් අඬනවට ආසයි. ඒක ඇඬුවේ නැත්නම් අම්මට දුකයි. කොයි අවස්ථාවද? ඉපදිච්ච ගමන්. ඇයි ඔය ඇඬීමට ඔය තරම්ම මේ වටිනාකමක් තියෙන්නේ? ඔව්. මේ අම්මගෙන් ලැබිච්ච හුස්ම රැල්ල දැන් Tamanta තනියෙන් කරගෙන යද්දි ගැම්ම අල්ල ගන්න පළවෙනි ආරම්භය හැදෙන්නේ ඔන්න ඔය ඇඬීමෙන්. ඇඬුවට පස්සේ ඒ හුස්ම පිරෙනවා. ඒ හුස්මත් එක්ක ඒ දරුවට මේක තනියෙන් කරගෙන යන්න පුළුවන්. එදා ඉඳලා අද වෙනකම්ම ඔය හුස්ම රැල්ල ස්වභාවයෙන්ම සිද්ධ වුණාද නැද්ද? සිද්ධ වුණා. කවුරු හරි කෙනෙක් ඒක බලෙන් කරන අවස්ථා තියෙනවද? නෑ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මේක ස්වභාවයෙන් සිද්ධ වෙන නිසා බලෙන් කරන ඕනකමේ නෑ. උදේට නැගිට ගම දැන් නැගිට දැන් පොඩ්ඩක් හුස්ම ගන්න පටන් ගන්නෝනේ කියලා ගාලා හුස්ම පටන් අරන් වෙනවද නෑනේ නේ. මේක ඉබේ සිද්ධ වෙන දෙයක් කියලා ඒ වචනේ නිකන් තේරුම් ගමු. එහෙනම් තියනවාද භාවනාවට වාඩි වෙච්ච වෙලාවටත් ඒක ඒ විදිහම තමයි. භාවනාවට වාඩි වුණාම හුස්ම රැල්ලට ස්වභාවයෙන් සිද්ධ වෙන විදිහටම සිද්ධ වෙන්න දෙන්න බලෙන් කරන්න යන්න එපා. ඒ වෙන විදිහටම වෙච්ච දේ. ඔය ඇත්තන්ට කරන්න තියෙන්නේ හුස්ම බලෙන් ගන්න එක බලෙන් හෙලන එක නෙමෙයි. සිද්ධ වෙන දෙයක සිද්ධ වෙන දේ බලන් ඉන්න එක. ඒක වෙනම වැඩක්. කරන එක එකක් කරන සිද්ධ වෙන දේ දිහා බලන් ඉන්න එක තව දෙයක්. ඒකට අපි උපමාවකින් තේරුම් ගමු. මේකට හොඳට බැංකු හෝ කොතනක හෝ මුරකරුවෙකුගේ උපමා අපිට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්. මුරකරුව පින්වත්නි බැංකුවේ දොරටුව ළඟ ඉන්නවා කියන්නේ. මේ මුරකරුව දොරටුව ළඟ ඉඳලා කරන්නේ මොකද්ද? එන අය දිහා යන අය දිහා අවධානයෙන් ඉන්න එකද නැද්ද? ඔබේ හිතට ඔය සිහියට කරන්න තියෙන්නේ ඒක. මේ භාවනාව ආනාපාන භාවනාව නෙමෙයි ආනාපාන සති භාවනාව. සති කියලා කියන්නේ මොකද්ද? ඔබට මෙතනදී කරන්න තියෙන ආනාපාන කරන එක නෙමෙයි. ආනාපාන කෙරෙහි සතිය කරන එක. සතිය කියලා කියන්නේ ආස්වාද ප්‍රාස්වාද කෙරෙහි සිහියෙන් බලාගෙන ඉන්න එක. මුරකරුවා කරන්නේ ඒක. මුරකරුවා ඒ දොරටුවෙන් ඇතුල් වෙන අය දිහා එළියට යන අය දිහා හොඳට අවධානයෙන් බලාගෙන ඉන්නවා. අපි බලෙන් කරනවා නම් ඒක හරියට මේ වගේ. මුරකරුව දොරටුව ළඟට ඇවිල්ලා ඇතුළට එන අයව ඇදලා දානවා ඇතුළට. එළියට යන්න එන අයව ඇදලා දානවා එළියට. දැන් මුරකරුව අර හරියට ප්‍රයිවට් බස් වල කොන්ඩක්ටර් මහත්තයලා වගේ ලංකාවේ. එතකොට එන අයව ඇතුළට ඇදලා දාන්නයි ඇතුළේ ඉන්න අයව අල්ලලා එළියට දාන්නයි කියන මුරකරුවට වැඩි දවසක් යන කලින් වැඩි වෙලාවක් යන කලින් ගුටි කන්න වෙයිද නැද්ද? ඈ ගුටි කන්න වෙනවා. ආන්නේ ගුටියක් තමයි අම්මා කාලා තියෙන්නේ. මොකද්ද කැක්කුමක් ආවයි කියන්නේ? ඔව්. මේ මෙහි කැක්කුම් එනවා, ඔළුව කැක්කුම් එනවා. මේ එක එක අමාරුකම් ඉන්නේ ගුටි කාලා. ඒ කියන්නේ මේක මොකක් කරන්න කිව්වද? බලෙන් කරන්න යනකොට අපහසුයි. ඒක ස්වභාවයෙන් සිද්ධ වෙන්න දෙන්න. බලෙන් කරන්න එපා. ඊළඟට දැන් මුරකරුවාගේ උපමාවෙන් මේක තේරුම් අරගෙන ඊළඟට දැන් අපි තව කරුණක් උතෙන්ද කියනවා. ඔය හුස්ම රැල්ල ස්වභාවයෙන් වුණ සිද්ධ වෙනකොට ඔය දිහා බලාගෙන ඉන්න එක විතරමයි කරන්න තියෙන්නේ. සෝ සතෝ අසසති සතෝ පසසති. සියෙන් ආස්වාද කරනවා, සියෙන් ප්‍රස්වාද කරනවා. ඔය ආස්වාදයේ ප්‍රස්වාදයේ ඔය විදිහට බොහොම සියෙන් කරගෙන යනකොට ඕකෙදි දැන් මෙතන එක එක අයගේ තිබ්බ ප්‍රශ්නවල අපිට එලි දැක්ක කාරණේ මම කියන්නම්. ඔබතුමිය නිකන් සුදු පාට වලල්ලක් කරකිනවා වගේ දැක්කයි කියලා. තව කවුද කෙනෙක් ඒ වගේ මොකද්ද දැක්කයි කියලා. භාවනාවට වාඩි වෙච්ච වෙලාවේ ඉඳලා ඔයගලන්ට කරන්න තියෙන එක දෙයයි හුස්ම රැල්ල දිහා බලන් ඉන්න එක විතරයි. ඒ වෙලාවට එලි බලන්න, වලාකුළු බලන්න, බුදු පිළිම බලන්න,
සර්පය බලන්න ඒවට ඉඩක් නෑ. සමහරු හරිය ලොකුවට කතා කරනවා මේ භාවනාවට වඩනාට පස්සේ සයනාසි ටිකක් වෙලා යනකොට නිකන් වෙලාව ගිහිල්ලා බලාකුළු වගේ ටිකක් දැක්ක එතන බුදු පිළිමයක් දැක්ක එළියක් විහිදුණා. නිකන් මේ මාර්ගඵල ලැබලා වගේ හිලක් කතාව මේ අරක දැක්ක මේක දැක්ක කියලා දැක්කේ. මම ඊට පස්සේ ඒක දිහාම බලාගෙන ගියා. ඒ යනකොට මා වෙතනින් අස්සෙන් ගිහිල්ලා මෙහෙම වුණා කියලා මහා මනෝ විකාර ටිකක් කියනවා. දැන් හිතෙන්නේ මෙයා නිකන් භාවනාවේ ප්‍රතිඵලය ලැබලා වගේ. ලැජ්ජ වෙන්න ඕනේ පින්වත්නි. හුස්ම රැල්ල ගැන සිහි කරන වාඩි වෙච්ච භාවනාවේදී ඒ හුස්ම රැල්ලෙන් හිත පිට ගිය ගමන් හුස්ම රැල්ල ගැන හිතන එක විතරමයි කරන්න තියෙන්නේ. සෝ සතෝ වස්සසති සතෝ පස්සසති. සුදු පාට රවුමක් පේන්න ගත්ත කියලා කියන්නේ එතකොට අපි දැන් මේ වෙලාවේ හිතෙන්නේ මොකක් ගැනද? සුදු පාට රවුමක් ගැන. අන්නේ සුදු පාට රවුම ගැන හිතන තත්පර ගානේදී ආස්වාදය අමතක වෙලාද නැද්ද? ප්‍රස්වාදය අමතක වෙලා. නිසා කවුරු මොනවා කිව්වත් ඔබ හොඳට මතක තියාගන්න. ආලෝක දකි අරක දකි මේක දකි කියලා කියන වෙලාවට භාවනා අරමුණ පිට ගිහින් හිත විසිරෙනවා. මොකද මේ භාවනා කරනකොට ප්‍රධාන කරුණු තුනක් තියෙනවා. ප්‍රධාන කාරණා තුන මොනවද? සංතපේ සබ්බං, සන්නිසාදේ සබ්බං, ඒකෝදි සබ්බං කියලා කියන ප්‍රධාන කාරණා තුනක්. ඕගලන්ට භාවනාව කරගෙන යන වෙලාවේදී මේ භාවනාවේදී කරන මේ සමත භාවනාවේදී කරන මූලිකම දේ තමයි මේ හිත මහ රස්තිඅදුකාරයක්ද නැද්ද? ඉතින් එයාට වැඩක් නෑ විශේෂ. එයාට අපි පවරලා නෑ මෙන්න මේ දේ හිතන්න ඕනේ කියලා. එයා හිතන්නේ එයාට ඕන එකද නැද්ද? එයාට ඕන එක. හැමතිස්සෙම මේ හිත අයාලේ කියලා නිකන් හිතන කේ ඔය දුවත වෙනවා. දන්නේ මේකෙන් දුවනවා අරකට යනවා ඒකෙන් මේකට යනවා ඔහේ යනවා. රස්තියාදු යන තරුණයෝ ලංකාවේ ගොඩාක් අපි දැකලා තියෙනවා. බෝකු ගානේ හන්දි ගානේ ඉන්නවා. සමහරවිට ගෙයින් එළියට බහින්නේ කොහෙට යනවද කියලා හිතක් නැතුව. ඔය යන ගමන් බෝක්කුව ළඟ තව තරුණයෙක් හිටියොත් එතන නවතිනවා. ඊට පස්සේ එයත් එක්ක කතා කර ඉන්න ගමන් ඔන්න කතා වෙන එකපාරට යන්න පොඩ හන්දියේ පැත්තට. දැන් මේ ගෙදරින් එළියට යනකොට නවතින්නේ නැහැ. ඊට පස්සේ හන්දියේ පැත්තට යනවා. ආයෙත් උඩ කතා වෙනවා මේ අද නිකන් පොඩ්ඩක් නිමල්ලේගල් පැත්තට ගිහලා මම දුවනවා. ආන්ගේ වගේ රස්තියා දුවන්නේ මෙතන තියෙන්නේ. ඒතකොට පින්වත්නි ඔය තරුණයට රස්සාවක් දුන්නොත් එහෙම ජොබ් එකක් දුන්නොත් දැන් යාට ගෙදරින් එළියට බහිනකොට නිශ්චිත යන්න තැනක් තියෙනවද නැද්ද? තියෙනවා. එයාට අපි කියමු බැංකුවේ රස්සාවක් හම්බ වෙනවා හොඳ. දැන් මෙයා උදේට යනවා. එයාට වැඩපොළට ගියාට පස්සේ වාඩි වෙන නිශ්චිත තැනක් තියෙනවා. එතන වාඩිනාට පස්සේ යාට කරන්න නිශ්චිත වැඩ ටිකක් තියෙනවා. ඊට පස්සේ යාට කන්න නිශ්චිත වෙලාවක් තියෙනවා. තේක බොන නිශ්චිත වෙලාවක් තියෙනවා. දවසම කාලසටහනකට හැදිලාද නැද්ද? හැදිලා. දැන් අන්නේ වැඩපොළත් එක්ක මෙයා පින්වත්නි සම්පූර්ණයෙන්ම හිතු මතේට අයාලේ දිවිල්ලක් නැහැ. නිශ්චිත වැඩකට හිත පැවරෙන්නේ. එයාගේ ජීවිතේ පැවරිලා. භාවනාව කියන්නේ වගේ වැඩපොළක්. වැඩපොළ කියලා කියන්නේ අර අයාලේ දෝපු හිතට දැන් වැඩ දීලා. නිශ්චිත වැඩපොළක්. භාවනාව තනිකර වැඩපොළක් කියලා කියන්නේ ඇයි? වැඩපොළට අපි කියනවා වැඩ කියන්නේ කර්ම. වැඩපොළ කියන්නේ කර්ම ස්ථාන. කර්ම කරන කර්මාන්ත කරන ස්ථානෙ. ඔක තමයි වැඩපොළ. කර්මස්ථාන කියන එක තමයි කම්මඨාන කියලා කියන්නේ පාලියේ. කම්මඨාන කියන එක තමයි සිංහලෙන් කමඨහන කියලා කියන්නේ. එහෙනම් සිංහලෙන් කමඨහන කියන්නේ වැඩපොළ කියන එකයි. එතකොට හිතට මේ වැඩපොළක් දුන්න එක තමයි දැන් අපි කරන්නේ. දැන් එහෙනම් ඔතෙන්දි පින්වත්නි ආස්වාස ප්‍රාස්වාස සිහි කරන එක වැඩපොළ නම් ආයේ මොකක් හරි ආලෝකයක් හරි මොකක් හරි හිතන්න ගියා කියන්නේ විසිරීලාද නැද්ද? විසිරීලා. අපි වාඩි උනේ ආලෝක බලන්නද? නෑ. ඕගලන්ට ආලෝකයක් ගැන හරි හිතෙච්ච ගම හොද්දට හිතට ගන්න ඔන්න දුවනවා වෙන දෙයකට. ඒතර සංතපේ තබ්බම් කියන පළවෙනි කාරණේ තේරුම තමයි දුවන එක නවත්තන්න ඕනේ. ඔක තමයි භාවනාවට වාඩි වෙච්ච කෙනා කරන පළවෙනිම කාරණා. හිත විතින් විත දුවනවා ඒක නවත්තන එක. දෙවෙනි එක
සන්නිකාදේ තබ්බං. දුවන එක නවත්තුවා කියන්නේ මෙතරකල් වෙච්ච දෙවිල්ල නවත්තුවා කියන එක. සන්නිකාදේ තබ්බං කියන දෙවෙනි එක තමයි ආයෙ දුවන නොදී තියාගන්නවා කියන එක. එතකොට ඔන්න ඔය දෙක කරගෙන ඒකෝදිකා තබ්බං. තියෙන එකම අරමුණට විතරක් වෙලා ඉන්න දෙනවා. ආස්වාද ප්‍රාස්වාද අරමුණටම විතරක් ඉන්න දෙනවා. එතකොට ඔය වැඩ තුන සිද්ධ වෙනවා. දැන් ඔබ සමහරවිට අපි දකිනවා භාවනා කරගෙන ගිහිල්ලා පැයක් තිස්සේ භාවනා කරා කියමු. අනිවාර්යෙන් දුවනවද නැද්ද අර ඔයගොල්ලෝ කිව්වේ? දිවයි කියලා. දුවනවා. දුවනකොට මොකද්ද කරේ ඔයගොල්ලෝ? ආස්වාද ප්‍රාස්වාද ගැන හිතේ තියෙන කෙනා එක පාට වන්න මොකක් හරි අගතුමත් කිය මොනවද එක එක මතක් වෙනවා කියලා. දැන් මතක් වෙලා දුවන්න ගත්තා. දුවන්න ගත්ත ගමන්ම ඔන්න අපිට කොයි වෙලේ හරි මතක් වෙන එක පාට මම මොනවද මේ හිතන්නේ? මම මේ වාඩි උනේ මොකක් හිතන්නද? ආස්වාද ප්‍රාස්වාද ගැන හිතන්නේ. මතක් වෙච්ච ගමන් ඊට පස්සේ නෑ අයියෝ මෙච්චරලා මම අරගෙන හිත හිතේ තියෙන එක දැන් තවත් ඒවම කල්පනා කර කර ඉන්නේ තාමත් ඉන්නේ ඉතිරිමද නැද්ද? තාමත් ඉතිරිම. ඒ නිසා පින්වත්නි දැනගත්ත ගමන් කරන්න තියෙන එකම දෙයයි ආයෙත් ගේම හිත හිත ඉන්නපා. දිවන එක ගා හිතන්නත් එපා. කෙලින්ම ගේනුනේ ආයෙ මොකටද? ආස්වාද ප්‍රාස්වාද. දැන් ආයෙත් දුවනවා. ආයෙත් කියනවා. ආයෙත් දුවනවා. ආයෙත් කියනවා. ආයෙත් දුවනවා. ආයෙත් කියනවා. ඕක තමයි සිද්ධ ඊට පස්සේ පැයක් විතර ඉඳලා නැගිටිනවා. නැගිට්ටම සමහරුන්ට පසුතැවීමක් වෙනවා. භාවනාව හරියට කරන්න බැරි වුණා. හරියට ඉඳිව්වා. ගොඩාක් අය භාවනා කරන්න පටන් අරන් අතහැරලා දානවා. ඔන්න ඔය ප්‍රශ්න ටික. හරියට භාවනාවක් කරගන්න බෑ. කොච්චර කළත් අනම්මනම් මතක් වෙනවා. එයාට ලොකු වැරදීමක් තියෙනවා. දැනට එන්නේ හිතෙච්චා ඉන්නවද? ඒ කියන්නේ බාඩි වෙලා පැයක් තිස්සේ හිටපු කාලේ එක එක ඒවා මතක් වෙන්න හරියට කරගන්න බැරි වුණා කියලා හිතනවා නම් ඔබට ඔබේ එතන වැරදීම තේරුම් ගන්න ඕනේ. සන්තපේතබ්බං දුවන එක නවත්තන එකයි සන්නිසාදේතබ්බං හිඳුව ගන්න එකයි කියන දෙක කරන එක භාවනාව. ඇයි භාවනාව කියන්නේ? අපි හිතාගෙන ඉන්න භාවනාව කියන්නේ දුවන්න නොදීම තියාගෙන ඉන්න එක කියලා. දුවන්න නොදීම අරමුණේම යනවා නම් හිත දුවන්නේම නැත්නම් ආස්වාද ප්‍රාස්වාද අරමුණේ විතරක්ම හිත යනවා නම් ඒකට කියන්නේ සමාධිය. ඉතින් ඒකාග්‍ර වෙලා. ආස්වාද ප්‍රාස්වාද විතරක්ම තිබිලා නැගිටින්න පුළුවන් නම් ඔබට එහෙනම් ඔබට භාවනා කරන්න දෙයක් නැහැ. මොකද සමාධිය කියන්නේ භාවනාවේ ප්‍රතිඵලයි. එතකොට පින්වත්නි භාවනා කරනවා කියන්නේ හිත දුවන්නේ නැතුව ඉන්නවා කියන එක නෙමෙයි. භාවනා කරනවා කියන්නේ දුවන්න මොනවද කරන එකද? ආපම එතන ගියන එක. ඕකට කියන්නේ භාවනා කරනවා. දැන් ඔයගොල්ලෝ පැයක් තිස්සේ අපි කියමු දුවනවා කියනවා. පැයකින් නැගිටිනවා. දැන් ඔයගොල්ලෝ භාවනා කරලාද නැද්ද? කරනවා කියන්නේ දුවන්න කියන එක. දැන් අපි ඉවරුණාට පස්සේ ගොඩක් කලකට පසුතැවෙන්නේ අයියෝ ගේන්න දිව්වා කියලා හිතලා. මම කේදා පන්සලේදී කිව්වා ගේන්න දිව්වා කියලා හිතුවොත් පසුතැවෙනවද නැද්ද? පසුතැවෙනවා. හිතන්න ඕනේ අනිත් පැත්ත. දුවන්න ගෙනාවා කියලා. ගේන්න දිව්වා කියලා හිතන්න එපා. දුවන්න ගෙනාවා කියලා හිතන්න. එතකොට ඔබ භාවනා කරලා පසුතැවෙන දෙයක් නෑ. ආන්නේ නිසා පින්වත්නි භාවනාව කරගෙන යන වෙලාවේ ආස්වාස ප්‍රාස්වාස අරමුණෙන් එහාට කිසිම අරමුණකට ඉඩ දෙන්න එපා. එච්චරමයි හිතන්නේ. ඕකේ යනකොට ප්‍රධාන පියවර 4ක් හම්බෙනවා. ඒ පියවර 4 මොනවද? දීගං වාසසන්තෝ දීගං වාසසාමිති පජානාති දීගං වා පස්සසන්තෝ දීගං පස්සසාමිති පජානාති කියන්නේ එක පියවරක්. ඊට පස්සේ රස්සං වාසසන්තෝ රස්සං අස්සසාමිති පජානාති රස්සං වා පස්සසන්තෝ රස්සං පස්සසාමිති පජානාති කියන දෙවෙනි පියවර. කොයි දෙකේ සිංහල තේරුම කියන්න දිගට ආස්වාස දිගට ප්‍රස්වාස සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඊට පස්සේ කෙටියෙන් ආස්වාස කෙටියෙන් ප්‍රස්වාස සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඒවා පජානාති. මෙන්න මේ පජානාති කියන වචනේ හිතේ හොඳට තියාගෙන පජානාති කියන දැනගන්න.
ඕක සමහරු වරද්දගෙන පින්වත්නි ඉස්කෝලේ යන කාලෙම අපිට මතකයි අපිට ඉස්කෝලේ පොත්වල ආනාපානසතිය උගන්වනකොට කියනවා දිගට ආස්වාදයේ දිගට ප්‍රස්වාදයේ ඒ විදිහට පස් පාරක් කරන්න. ඊට පස්සේ කෙටියෙන් ආස්වාදයි කෙටියෙන් ප්‍රස්වාදයි පහක් කරන්න. ඕකේ ගැන අරකින් 5යි මේකෙන් 5යි අරකින් 3යි මේකෙන් 3යි කොහොම ඉලක්කම් වලින් ගැන කරපු අවස්ථාව මතකද? එහෙම උගන්වනවා. සාහපාසලේ සමාජලට එහෙම උගන්වලා තියෙනවා. ආන්නේ විදිහට මේ දිග සහ කෙටි ඒවා කරන්න කියලා නෙමෙයි මෙතන බුදුරජාණන් වහන්සේ වදාළේ. සතිපට්ඨාන සූත්‍රය ගත්ත ආනාපානසති සූත්‍රය ගත්ත හැමතැනම ආනාපානසතියේ පියවර 32ක් වෙන්නනවා. ඔය පියවර 32ේම පින්වත්නි ඔන්න ඔය පළවෙනි කරුණ ටිකේ දුන්නාම උපමාවක් කියනවා. අනිත් කිසි තැනක උපමාවක් කියන්නේ මේ උපමාව උන්වහන්සේ එතෙන්ට විතරක් කියන හේතුවක් කියනවා. මොකද්ද උපමාව? වදුවෙක් ඊයක් යතු ගන්නකොට යතු කැටේ අතට අරගෙන මොකද්ද කරන්නේ? මේ යතු ගාන දැකලා තියෙන ඉස්සලා තුසන් බලන්න. හරි. යතු ගන්නකොට කොහොමද වඩුව නිකන් මුලින්ම හිතාගත්තොත් එහෙම මං දිගට පහක් ඇදලා දිගට පහක් ගේනවා. ඊට පස්සේ කෙටියෙන් පහක් ඇදලා කෙටියෙන් පහක් ගේනවා. කොහොම හිතාගෙන වඩුව ලීය ගාන්න ගත්තොත් එහෙම එයාට ඕන ගාන දිගට මෙච්චරයි කෙටියෙන් මෙච්චරයි කියලා මොකෝ වෙන්නේ? තිබ්බ ටික ඉවරයි. මේ භාවනාවේදී දිග කෙටි කියන එක බුදුරජාණන් වහන්සේ වෙන්නේ කරන්න කියලා නෙමෙයි. කරන්න කියන්නේ සික්කති දැනගන්න කියන්නේ පජානාති. උන්වහන්සේ මෙතන කියන්නේ දීගං අසුසන්තෝ දීගං අස්පාමිති පජානාති. ඒ කියන්නේ දිගට යනකොට ඒක දැනගන්න කියලා විතරයි. කරන්න නෙමෙයි. ඔගොල්ලෝ කවදාකවත් භවනාවට වඩනාට පස්සේ ඔය කාරණේ හිතේ තියාගෙන කෝ දිගද කෙටිද ගගා හොයන්න යන්න එපා. කරන්න යන්න එපා. යන අතරේ දැනගන්න ලැබෙයි කියන එකයි කියන්නේ. එතකොට වඩුවක් කරන්නේ එහෙමද නැද්ද? ලෝකෙ කිසිම වඩුවෙකුට පුළුවන් ද පින්වත්නි යතු කැටේ අතට ගත්ත ගමන් අද මම මේ ලෑල්ලේ මෙන්න මෙච්චර ප්‍රමාණයක් දිගට ගායි මෙච්චර ප්‍රමාණයක් කෙටියෙන් ගායි කියලා කලින් දැනගන්න පුළුවන්. දැන් ඒ මොහොතේ සිද්ධ වෙන විදිහත් එක්ක නේද ඒක සිද්ධ වෙන්නේ? එයා දන්නේ නැහැ ගාලේ ඉවර වෙනකම්. අන්න ඒ වගේ අපිටත් අද මම වාඩිනාට පස්සේ මට දිගට මෙච්චරක් වේ කෙටියෙන් මෙච්චරක් වේ කියන එක අපි දන්නේ නැහැ. ඒක හොඳට හිතේ තියාගෙන යන්න ඒ පළවෙනි පියවර. දිග කෙටියව දැනගන්න ලැබෙනවා. ඒක ටිකක් හොඳට හුස්ම රැල්ලගෙන අර මුලින් කිව්ව ටික කරනකොට සිද්ධ වෙන ප්‍රතිඵලය. පළවෙනි ටික තමයි වෙන ඒවාට දුවන්න මොකක් කරන එකද? ගේන එක. ගෙනල්ලා මේකම යනකොට ඔන්න එතකොට දැනගන්න දෙයක් තමයි මේ දිග කෙටි දැනගන්න එක. ඊට පස්සේ කියනවා සබ්බකාය පටිසංවේදී අස්සසිස්සාමීති සික්ඛති පස්සසිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී මුළු කයම දැන ගැනීමක් වෙනවා කියලා කියනවා. සබ්බකාය මුළු කයම පටිසංවේදී මුළු කයම හොඳට දැනගන්නවා. ඕකෙදි එක එක මතිමතාන්තර කතා කරනවා මේ මුළු කය ඇතුලේම ආස්වාදේ දුවන විදිය දැනගන්නවා කියලා සමහර සාමිනාසලා කියනවා මේ භාවනාව උගන්වනකොට. හැබැයි පින්වත්නි මෙතනදී බුදුරජාණන් වහන්සේ කියනවා මහණෙනි මේ කය කියලා මම මෙතනදී කියන්නේ ආස්වාද ප්‍රාස්වාද කියන කය කියනවා. මේ ආස්වාද ප්‍රාස්වාද කියන තවත් කයක් කියලා උන්වහන්සේ දේශනාවේ පෙන්නනවා. එතකොට මෙතෙන්දි කියන්නේ ආස්වාද ප්‍රාස්වාද මුළු කය තේරුම් ගන්නවා. එතෙන්දි මුළු කය කියලා කිව්වේ ඇඟ පුරාම දුවන ආස්වාද ප්‍රාස්වාදයක් දැනගන්නවා කියන එක නෙමෙයි. මේක ගැන බොහොම හොඳින් ප්‍රායෝගිකව තේරුම් අරගන්නකොට වඩන කෙනාට තේරෙනවා මේ මුළු කය දැනගන්නවා කියන එකේ තේරුම මෙහෙමයි. හිත හොඳට සංසුන් වෙනකොට මේ ආස්වාද ප්‍රාස්වාදය දැනගන්න එක කොච්චර සියුම් වෙනවද කියනවනම් ආස්වාදේ පටන් ගන්න වෙලාවක් තියෙනවද නැද්ද? ඒ කියන්නේ ප්‍රාස්වාදය වුණාට පස්සේ ආස්වාදේ ආරම්භ වෙන මොහොතක් තියෙනවද නැද්ද? තියෙනවා.
අන්නේ ආස්වාදේ පටන් ගන්න මොහොතක්. ඊට පස්සේ ආස්වාදේ කරන මොහොතක්. ආස්වාද කරලා ඉවර කරන මොහොතක් තියෙනවද නැද්ද? ඉවර කරන මොහොතක් දැනගන්න. ඊට පස්සේ ප්‍රස්වාසෙත් පටන් ගන්න මොහොතක්, ප්‍රස්වාස කරන මොහොතක්, ප්‍රස්වාස ඉවර කරන මොහොතක්. ඔන්න ඔය ටික දැනගන්න එකට තමයි සබ්බකාය පටිසංවේදී කියන්නේ. ඒ කියන්නේ හිත හරියම සියුම් විදිහට හික්මිලා. දැන් හිත අර අයාලේ දුවනක ගිහිල්ලා මේ හුස්ම රැල්ල සියුම්ම පටන් ගන්න තැන ඉඳලම කරන තැන ඉවර වෙන තැන ගැන හොඳ අවධානයකින් ඉන්නවා. ඔන්න සබ්බකාය පටිසංවේදී අසුසිස්සාමිති පසුසිස්සාමිති කියන දෙක. ඕකෝම යනකොට දැන් හිතේ සංසුම් භවෙන් එන වැඩිද නැද්ද? වැඩි. ඊට පස්සේ කිව්වත් මේ පස්සම්බයං කාය සංකාරං අසුසිස්සාමිති සික්කති පසුසිස්සාමිති සික්කති කියන පියවර. ඒ කියන්නේ පස්සම්බයං කාය සංකාරං. කාය සංකාරිකී ආස්වාද ප්‍රස්වාසය. මේක සහැල්ලු කරනවා. සහැල්ලු කරමින් හික්මනවා. ඒකත් කරන විදිය කියන්න නොදැනී යන කතාවක් කියන සමානයි. හුස්ම රැල්ල නොතේරී ගියා කියනවා. මේ නොදැනී ගියා නොතේරී ගියා වගේ කියලා කියන එකේ තේරුම මොකද්ද? එක පායනාසනමක් ඕකෙදි මම අහගෙන කියනවා එහෙම නොදැනී ගියොත් එන්නේ එකපාරට කියලා තදින් හුස්මක් අරගන්නලු. එකපාරට ගැස් කියලා නිකන් තදින් හුස්මක් අරගන්නලු එතකොට හරියනවා. නොදැනී ගියොත් එහෙම. මම ඔබට මේකෙදි කියනවා පිටවත් ඔබ හොඳට හිතන්න. තරහක් ආවම බයක් ආවම හිත තදින් විසිරිච්ච වෙලාවට මේ හුස්ම ගන්න විදිය වේගවත්ද නැද්ද? ඒ කියන්නේ දැඩිද නැද්ද? හොඳට දැනෙනවද නැද්ද? දැනෙනවා. බයක් වගේ ආව වෙලාවට මේක තදින් දැනෙනවා. ඒ මොකද හිත විසිරෙනකොට වේගවත්. විසිරීම අඩු වෙනකොට එහෙනම් ඒක අනිත් පැත්ත වෙනවද නැද්ද? සංකීර්ණ. බීට් එක බලන්න ඕකේ. අපි සමහර ලාවට මොකක් හරි ජොගින් කරලා හරි මොන හරි කරලා එනකොට බලන්න හાર્ට් එක වැඩ කරපු වේගය, තරහා ගිය වෙලාවට බලන්න හાર્ට් එක වැඩ කරන වේගය, භාවනා කරන වෙලාවට හිත සංසුන් වෙච්ච වෙලාවට බලන්න හાર્ට් එක වැඩ කරන වේගය සෑහෙන ලෝ වෙලාද නැද්ද? ලෝ වෙලා. එතකොට අර තරහක් මොකක් හරි කෙලෙස් ඇවිසිච්ච වෙලාවට තියෙන වේගවත් බව අනිවාර්යයෙන්ම ඔය ආස්වාදේ මුල මැද අග තේරුම් ගන්න තරමට හිත සියුම් වෙනකොට මේක ශාන්ත වෙනවද නැද්ද? ශාන්ත වෙනවා. ඒකෝට හුස්ම ගන්නවද නැද්ද කියලාවත් තේරෙන්නේ නැති ගානට සියුම් වෙනවා. ඒක තමයි පස්සම්බයං කාය සංකාරං කියලා කිව්වේ. සංසුම් කරලා ඒ මට්ටමට එනකොට මේ මුළු ආස්වාස ප්‍රාස්වාස තුළින්ම හිත හරියම සමාධියකට හුරු වෙන විදිහට ඇවිල්ලා පින්වත්. ඔබට මේ පියවරවල් හතරම ඒ කියන්නේ දිග සහ කෙටි දැනගන්න එකයි මුලැමැදාග තේරුම් ගන්න එකයි සංසුන් කරන එකයි. ඔය පියවරවල් හතරම මේ සිහිපත් කරලා දුන්නේ. ඔය ටික කරන්න පුළුවන් නම් ඔබ සම්පූර්ණ කායානුපස්සනාවම වඩනවා. ආස්වාද ප්‍රාස්වාදෙත් එක්ක. ඒතර මේ ටික කරගෙන යනකොට අර ශබ්දයක් ඇහුණයි කියලා කිව්ව එක අම්ම කෙනෙක් ඉතින්දි තේරුම් ගන්න ශබ්ද ගැන හිතන වෙලාවේ ආස්වාද ප්‍රාස්වාද ගැන හිතන එක පිට ගිහිල්ලාද නැද්ද? පිට ගිහිල්ලා. සමහර ස්වාමීන් වහන්සේලා භාවනාව ගන්න වෙලාවට මම අහලා තියෙනවා ශබ්දයක් එහෙම ශබ්දයක් ගා හිතන්නලු. අහලා තියෙනවද එහෙම? ශබ්දයක් ගා හිතන්නලු. ලොකු වැරදීමක්. ඇයි? උන්වහන්සේ දැන් කවුරු හරි කෙනෙක් ගියෙක් හෝ මේ භාවනාව කරන්නේ ශබ්දයක් ඉච්ච ගමන් ඒකට හිත ගිය ගමන් ශබ්දයක් ගා හිතනවා කියන්නේ ආස්වාද ප්‍රාස්වාද හර්මොනෙන් පිට ගිහිල්ලාද නැද්ද? පිට ගිහිල්ලා. ආයි ශබ්දයක් ඉච්ච ගමන් හිත ගිය ගමන් ශබ්දයක් ගා ඉන්නවා. කරයි භාවනාව. ඒ කියන්නේ දුවන එකට තවත් උල්පන්දම් දුන්නද නැද්ද? ඒක උල්පන්දම් දීම. ශබ්දයක් කියලා හිත දීවොත් එහෙම ඔන්න මගේ හිත ආස්වාද ප්‍රාස්වාද හර්මොනේ පිටට ගියා කියලා සංතපේතක්වන් දිවිල නවත්තලා දෙන්න. ගෙනල්ලා මෙතන ආස්වාද ප්‍රාස්වාද හර්මොනේ ඉන්න දෙන්න. එහෙනම් ශබ්දයක් ඇහුණත් මොනවා හරි හිතුණත් අදාළ නැහැ ඒවට ඉන්න දෙන්න එපා කෙලින්ම ගේන ආස්වාද ප්‍රාස්වාද හර්මොනට. ඔයගලන්ට ඔය ටික හරියට තේරුම් ගත්තොත් මේක ටික කරන්න පුළුවන්. දැන් අපි උදේ කාලේ වැඩසටහන අවසන් කරනවා. ඔබට
මේ හිත සංසුන් කරගන්නකොට ගොඩාක් වැඩ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දැනට කරන දේවල් වලට වඩා. අර එක ගොවි මහත්තයෙක්ගේ ඔරලෝසුවක් නැති වුණාලු කුඹුරේදී. කුඹුරේ ඔරලෝසුව නැතිලා දැන් සිදුරු ගොඩේ පොඩි ළමයි ටිකක් ඇවිල්ලා ගොවි මහත්තයා කිව්වා අනේ පුතාලා මට මේ ඔරලෝසුව ඉක්මනට හොයලා දෙන්න කියලා. කොල්ලෝ ටික කොහොම පොළු ගෙනල්ලා අර පිදුරු එහෙට විසි කරනවා මෙහෙට විසි කරනවා. දැන් හැම තැනම දඟල මොකද්ද හොයන්නේ? ඔරලෝසුව හොයනවලු. කලුවර වැටෙනකම්ම දවසම ගෙවාගෙන කාටවත් හොයාගන්න බැරි වුණා ඔරලෝසුව. රෑ වෙනකොට ළමයි ගෙවල් වලට ගියා. දැන් ඔරලෝසුව හොයාගන්න බැරි වුණා. ගොවි මහත්තයාට හරි දුකයි. එක ළමයි ඒ ගමේ හිටපු හරිම බුද්ධිමත් ළමයි. ඒ ළමයා ටිකක් නැවතුණාලු. එයා නැවතිලා පොඩි වෙලාවකින් ගොවි මහත්තයාට ගිහලා ඔරලෝසුව දුන්නා. අරන් ගිහින් දුන්නා. දැන් මේ කලුවර වැටිච්ච වෙලාව. ගොවි මහත්තයා ඇහුවලු අර එළිය තියෙන වෙලාවෙත් අත්තර ගොඩක් කට්ටිය ඉඳලා හොයාගන්න දෙවිච්ච ඔරලෝසුව පුතේ ඔයා කොහොමද හොයාගත්තේ මෙච්චර ඉක්මනට මේ කලුවරේ? මම පොඩි දෙයක් කරේ කිව්වලු. මම පොඩ්ඩක් කන තියාගෙන හිටියා කිව්වලු. එතකොට මට ඔරලෝසුව හඬ වෙන තැන බලලා මම ටැංකිය එකකට කන තියලා බලලා හිමීට හොයාගත්තා ඒක ඔරලෝසුව. කලුවර තිබ්බත් ඒ සංසුම් පරිසරය තුළ හොයාගන්න පුළුවන් එක අර විසිරිච්ච වෙලාවේ එළිය තිබ්බත් පුළුවන්. දැන් මේ වගේ තමයි අපේ හිතේ අපිට මේ අහන ධර්මයේ ගැන අවබෝධය කියන එක හොයාගන්න පින්වත් මොනේ සංසුම් බව ඕනේ. විසිරීම තුළ කොච්චර සාකච්ඡා කළත් මොනවා කරත් වැඩක් නැහැ. ඒ හින්දා ඔයගොල්ලෝ ඔය ආස්වාද ප්‍රාසවාද රමන් තුළ තියෙන එකනේ. ඕකෙන් වැඩ ගන්න උත්සාහ කරන්න. පුළුවන් වෙලාවල් වලට වාඩි වෙලා මේ කිව්ව උපදේශය තුළ හික්මෙන් උත්සාහ කරන්න විවේකීව නම් පුළුවන් අය පුළුවන් තැන්වල වාඩි වෙලා කාලෙ ඉවර වෙලා උත්සාහ කරන්න ටිකක් හරි හිත සාන්ත කරගන්න මේකත් එක්ක දැන් ඔබට වාඩි වෙන හැටි හිත තියාගන්න ඕන හැටි බාධා එනකොට මග අර ගන්න හැටි හැම දෙයක්ම අපි මේ වෙලාවේ බොහෝ කරුණු සාකච්ඡා කළා හැම දිනකටම මේ සමතය වැඩි දියුණු කරගන්න භාග්‍ය වාසනාව සැලසේවා කියලා ආශිර්වාද කරනවා. සාදු සාදු. එනම් දවාල විවේකය ලබා ගන්න දවල් ආහාර ගන්නකොට හැමතැනදීම අර අත්‍යවශ්‍ය කතාවට විතරක්ම අවධානය යොමු කරගන්න. ඒ කියන්නේ කතා නොකරම ඉන්න වෙනවා කියන එකයි. ආහාර ගන්නකොටත් බොහොම සිහියෙන් තමන්ගේ ආහාර ගන්න. නැවත අපි පටන් ගන්න කීයද? එකටනේ අපි එකට නැවත අපි වැඩසටහනට සහභාගී වෙන එකකම් උත්සාහ කරන්න බොහොම සාන්ත වෙන්න හැම දිනකටම පිරුවන් කරනවා. पूजा क्लासिक करती है पूजा आकार में गाने वाले लिखा एक अपने खाने का को एक उनका सबसे पहले ज़्यादा विजिट की जाते अपने बहुत अपने करेंगे और रोशनाई जो हमारे इधर मैं उनको दिया මෙතනත් පොඩි ස්ටෝල් එකක් තියෙනවා. රුවන් මහත්තයා මෙතනින් මේ බුද්ධ පූජා ප්ලේට් එක තියන්නේ අපි ස්ටෝල් එකක් තියෙනවා. ඒක මදි. ටිකක්
දේශනාව අතරේ කියන්නේ ධර්මික හොතෝ ගන්නයි ඒක හොඳයි.